Today we are going to start our English lesson. 2. Today we are going to start our English lesson. 3. Today we are going to start our English lesson. English කතා කරන්න පුළුවන් මේ විදියට. Speed, middle ඊට පස්සේ අපිට ගොඩක් slowly කතා කරන්න පුළුවන් නේ. හරි. ඉතින් ඒ විදියට එක එක විදියට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. අපි හිතන්නේ ඉංග්‍රීසි කතා කරනවා කියන්නේ ස්පීඩ් හරියට අර වතුර ගලනවා වගේ ආයෙ තියෙන්න ඕනේ ඉංග්‍රීසි නම් එහෙම තමයි වගේ එකක් අපි ඔළුවට අරගෙන තියෙනවා. හැබැයි අපි දන්නවා භාෂාවක් කතා කරනකොට එකම උදාහරණයක් බලන්න චුටි බබෙක්. එයා වචනේ කතා කරන්නේ නේ. අපි චූටි කාලේ එහෙමම තමයි වචනේ තමයි මොකද මේක භාෂාවක්. එකපාරටම අර ගහින් ගෙඩියනවා වගේ වෙන්න පුළුවන් ප්‍රතිආරයක් නන් නෙමෙයි මේකද මේක භාෂාවක් නිසා යම්කිසි පුහුණුවක් ඕනේ මේ වගේ ලෙසන්ස් බලන්න. ගොඩක් ප්‍රැක්ටිස් කරන්න, කඩට උරු කරව ගන්න. ඒක තමයි වැදගත්ම දේ භාෂාවක් ඉගෙන ගන්නකොට. දැන් මම කලින් කිව්වා වගේ අර චූටි බබාලා කතා කරන විදිහ තියෙනවනේ නේද? වචනයක් කතා කරනවා අම්මා කියයි මුලින්ම ඊට පස්සේ අම්මා දෙන්න කියයි නේද? අම්මා ඒක මට දෙන්න කියයි. මෙන්න මේ අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා වගේ. දැන් අපි ඇත්තටම ඒ බබා කතා කරන දේ අපි බෝඩ් එකේ ලියනවා, පොතේ ලියනවා. නමුත් ඒ බබා කතා කරනවා. හැබැයි බබා ලියනවද? බබා අකුරු දන්නවද? බබා ලියනවද? මොනවද නැහැ. බබා කරන්නේ කටින් කතා කරනවා. අපි මේ ඔක්කොම ලියනවා, ඔක්කොම මතකෙන් තියාගෙන ඉන්නවා. වෙන දේ අපි නොකරනම දේ තමයි අපි කතා කරන්නේ නැති එක. ඒ නිසා මම ඔයගලන්ට ආරාධනා කරනවා කතා කරන්න ඉංග්‍රීසි කතා කරන්න කටට يعني අපිට අවශ්‍ය ඉංග්‍රීසි කතා කරන්නනේ. ඒ නිසා අපි වචන එළියට දාන්න අවශ්‍යමයි. ඉතින් සුපුරුදු පරිදි අපි slow motion Sri Lanka YouTube channel එක ඔස්සේ ඔයගලන්ට විනාඩි 10ක lesson එකක් තමයි ගේන්නේ. ඉතින් අපි start කරමු අද lesson එක. right. අපි අද කතා කරන්නේ cannot වල question එක. නැත යන අර්ථයේ cannot වල නැත යන cannot වල ප්‍රශ්නාර්ථය. ඒක නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. right. අපි structure එක ලියමු මේ විදිහට. can't මුලින්ම දානවා. ඊට පස්සේ subject, ඊට පස්සේ verb, ඊට පස්සේ object. පැහැදිලි නේද? අපි ප්‍රශ්නයක් නහන්නේ නැත යන අර්ථයේ ප්‍රශ්නයක් නිසා අපි can එකට not එකතු කරලා cannot එහෙම නැත්නම් can't කියලා අපි pronounce කරනවා. can't, subject, verb, object. මේ විදිහ තමයි අපේ structure එක. මේ වාක්‍ය හදන පිළිවෙල රටාව වෙන්නේ මේක. මේක ඔළුවේ තියන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ විදිහේ වාක්‍යයක් කියන්න. ඔයාට බැරිද මට දෙන්න? ඔයාට බැරිද මට දෙන්න? ඔයාට බැරිද මට දෙන්න? බැරිද? බැරිද? එතෙන්නේ මේක තමයි අපි can't වලින් ගන්නෙ. ප්‍රශ්නයක්. මේක ප්‍රශ්නයක්. ප්‍රශ්නාර්ථය දාන්න ඕනේ. right. එතකොට අපි මුලින්ම කියනවා can't, cannot කැටිකලා can't. Can't you මොකද්ද දෙන්න? දෙනම give. Can't you give me? Can't you give me? ඔයාට බැරිද මට දෙන්න? Can't you give me? right. අපි ඊළඟ එකට යමු. බැරිද කියලා නෑන්නේ. ඔයාට උයන්න බැරිද? ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඒ සාමාන්‍ය ඔයගොල්ලෝ ඉදිරියදා ඔයගොල්ලෝ නිකන් හිතන්න අපි මොන වගේ වචනද ඒ කියන්නේ මේ වගේ මේ රටාවෙන් බැරිද කියලා අහන එකෙන් ඔයාට ඔයාගේ පවුල ඇතුලේ මොන වගේ වාක්‍යද මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ස්කූල් එකේදී එතකොට ගෙදරදී ටවුන් එකකදී ඒ කියන්නේ ඔෆිස් එකකදී ඒ වගේ වෙන වෙනම වාක්‍ය ටිකක් මේ කරපු මේ මාතෘකාවලින් ටොපික්ස් වලින් කරන්න මගේ බලාපොරොත්තුවක් තියෙනවා. ඒකට ප්‍රැක්ටිකලි ඔයගලන්ට ඒ තැන්වලදී කරන වාක්‍ය ඔය ඉන්න දෙයක් නෑ. මම මේ ටික දෙන්න මගේ බලාපොරොත්තුවක් තියෙනවා ඉස්සරහට. right. ඔයාලට උයන්න බැරිද කියලා තමයි මම අහුවේ නේද? ඔයාට උයන්න බැරිද? ඔයාට උයන්න බැරිද? Can't you cook? Can't you cook? ඔයාට උයන්න බැරිද? well. හොඳින්. ඔයාට හොඳින් උයන්න බැරිද? අපි ඔයාට ප්ලේ කරන්න බැරිද? ක්‍රිකට් ගත්තනේ අපි කලින් ලෙසන් එකේ. ගිටාර් එකක්. ඔයාට ගිටාර් ප්ලේ කරන්න බැරිද? Can't you play guitar?
G-Y-T-A-R. Guitar. Can't you play guitar? ඔයාට guitar play කරන්න බැරිද? ඒ විදිහට අපිට අහන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාට සින්දු කියන්න බැරිද? අපි සාමාන්‍යයෙන් අහන්නේ නේද? ඔයාට සින්දු කියන්න බැරිද? Can't you sing songs? සින්දු songs එකක් එනවා. Can't you sing? S-I-N-G sing. Can't you sing songs? Songs. ඔයාට සින්දු කියන්න බැරිද? Right. සාමාන්‍යයෙන් අපි පාවිච්චි වෙන්නෙම ගොඩක් ඔය you කියන සබ්ජෙක්ට් කරන කෙනාව තමයි. ඉතින් ශ්‍රී කියලා අපිට ඕන නමක් දාලා ගන්න පුළුවන්. අපි කියනවා මාලට බැරිද මොකද්ද? dance කරන්න? can't. ඕනම නමක් ලියනකොට වාක්‍ය මැද වුණත් කැපිටල් වෙන්න ඕනේ. can't Maya. can't Maya. අපි ආඩ දාමු speak කියලා. can't Maya speak English. Speak English. Speak English. Right. Can't Maya speak English? මායාට ඉංග්‍රීසි කතා කරන්න බැරිද? මායාට ඉංග්‍රීසි කතා කරන්න බැරිද? ඔයාලට පුළුවන් වුණ දවසට ඔයාලට අනිත් කෙනාගෙන් අහන්න පුළුවන් මේ මාලාට ඉංග්‍රීසි කතා කරන්න බැරිද? මොකද ඔයාලට කන්වර්සේෂන් එකක් යත් එක කරගන්න ඕනේ. ඔයාගේ යාළුවෙක් ලේසිනේ කන්වර්සේෂන් එකක් සංවාද පවත්වන්න පුළුවන්. Right. ඊට පස්සේ අපි එකක් හදමු. තව මොකක්ද ගන්නෙ? ඔයාට බැරිද ලියන්න? ඔයාට බැරිද? Can't you? බැරිද ලියන්න? Right. Right. Can't you write a letter? A letter. මෙතන ප්‍රශ්නාර්ථය. Can't you write a letter? ඔයාට බැරිද ලියුමක් ලියන්න? ඔයාට කරගන්න ඕනේ ලියුමක් ලියා ගන්න ඕනේ යාට කියලා. එතකොට ඔයාට බැරිද කියලා අහනවා ලියුමක් ලියන්න. Right. ඒගොල්ලන්ට බැරිද මේ වැඩේ කරන්න? ඒගොල්ලන්ට බැරිද? Can't they do? Can't they do? ඒගොල්ලන්ට බැරිද කරන්න මේ වැඩේ? This job. එහෙම තමයි කියන්නේ. This job කියලා. This job. Can't they do this job? ඒගොල්ලන්ට බැරිද මේ වැඩේ කරන්න? Successfully සාර්ථකව මේ වැඩේ කරන්න බැරිද කියලා තමයි අහන්නේ. බැරිද කියලා තමයි මේකේ අහන්නේ. Right. මේකෙදි මම නැවත මතක් කරනවා ඔයගොල්ලන්ට දැන් මේක බලාගෙන ඉන්නකොට ලේසිනේ. මේක ලේසි නමුත් අපිට ඕනි කතා කරන්න. කතා කරන්න නම් මේක තමයි අපි ලියන ඒවා තමයි ප්‍රායෝගිකව ඔයගලන්ට භාවිතා වෙන අවස්ථා එනවා. ඒ වෙලාවට මනසින් අපි සිංහලෙන් කතා කරන්නේ. මනසින් අපි දැන් ඔයගොල්ලෝ ඇත්තටම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නිසා තමයි ඔක බලන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ ඒ වෙලාවට හිතන්න මේකට මොකක්ද දෙන්නේ ඉංග්‍රීසියෙන්. මට අමතක වුණා. අමතක වුණා නැවත බලන්න පුළුවන්. නැවත බලලා නැවත මේකට අපි ඔළුවට එක ෆැමිලිය කරගන්න ඕනේ. ඒ කියන්නේ හොඳටම අපිට ඒක දැනෙන්න ඕනේ මේ ලෙසන් එක. දැනিলা තියෙන්න ඕනේ. කැන් එක ඔයගලන්ට දැනিলা තියෙන්න ඕනේ. ඒ වගේ මේක ස්ථාවර කරගන්න. මේ ලෙසන්ස් ටික ස්ථාවර කරගන්නකො මම ඔයගොල්ලන්ගෙන් ඒ කරන ඉල්ලීමක් මේවා ස්ථාවරව ගන්න ඔළුවට. ඊට පස්සේ අපිට ටික ටික කතා කරන්න. දැන් මේක ඇත්තටම මම මේක ස්පීඩ් ඔයගලන්ට ඔය ඉංග්‍රීසි කතා කරනවා කියන එක ස්පීඩ් කරගන්න පුළුවන්. මේවා මේ යනවත් එක්කම ස්ථාවර කරගන්න ඔළුවේ. බැරිද කියනකොට මේක මම මේ සිංහලෙන් කියලා තියෙන්නේ. බැරිද? ඉස්සරහදී තේන ලෙසන්ස් මම මේ විදිහට සිංහලෙන් දාලා එතකොට බොහොම සරලව ඉගෙන ගන්න පුළුවන්. මේක බෑ කියලා කෙනෙක් නෑ මම දන්නවා ඒක. ස්පෙලිංස් ප්‍රශ්න තියෙන්න පුළුවන් ගොඩාක් අර විග්නස්ලට පටන් ගන්නකොටම. ඉතින් ඒවත් මම ඒකයි මම සිංහලෙන් ලියලා ඒ ආදේශ කළා ඒ විදිහට යන්නේ ඒකයි. right. අපි ඒකට යමු තව මටවත් එක්ක යන්න බැරිද? Can't I go? මට යන්න බැරිද එහෙ කියලා අහමු අපි ලේසියෙම නේද? Can't I go there? ඔබ ලේසියට දෙයක් ලොකු වුණාමත් අපි හිතනවා වැඩි නේද? මට එහෙ යන්න බැරිද? අම්මගෙන් අහන්න මට එහෙ යන්න බැරිද අම්මා? Can't I go there අම්මා කියලා අහන්න පුළුවන්. ඔක වචන එළියට දාන්න කියනවාම නැවත ඉල්ලනවා. මොකද මේක අපි අටින් කියන්නේ නැතු මේ can't කියන වචනේ පවා අපිට බෑ ඇත්තටම. ඇත්තටම කිව්වොත් අපි පිළිගන්න ඕනේ අපිට බෑ. ඇයි ඒ? අපි මේක කටින් පිට කරන්නේ නැති නිසා. ඒ නිසා මම ඉල්ලීමක් කරන්නේ නැවත මේ වචන එළියට දෙන්න හුරු කරගන්න. can can't
එතකොට මේ ප්‍රශ්නයක් අහනකොට මේ කාන්ට් එක ඉස්සරහට එනවා. එතකොට ඒක ඔළුවේ තියෙනවා. මම බැරිද කියලා අහනවා නම් ප්‍රශ්නේ can't I? Can't you? ඔයාට බැරිද? ඔයාට බැරිද මට දෙන්න? Can't you give me? Can't you give me it? ඔයාට බැරිද ඒක මට දෙන්න? ඒ විදිහට අපිට අහන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද ලෙසන් එක හොඳටම තේරුණා කියලා. ඉතින් හොඳට ප්‍රැක්ටිස් වෙන්න. ඒක තමයි මගේ බලාපොරොත්තුව. ඊට පස්සේ ඔයාට බැරිද? Can't you? ඔයාට බැරිද? Play with me. Play with me. ඒ වගේ ගන්න පුළුවන්. Can't you talk with others? වෙන අයත් එක්ක කතා කරන්න බැරිද? Can't you talk with others? ඒ වගේ වාක්‍ය ඔයගලන්ට ගොඩාක් හදන්න පුළුවන්. ගොඩාක් හදන්න පුළුවන් නම් ඔයගොල්ලෝ ගන්න 100 හරි හර්ෂිට්ස් දිගට හදන්න. මේක ඔයාගේ මේ මොලේ ඔළුවට ඒක යනවා. ඒසෙම කරගන්න පුළුවන්. time is over. බයි බයි.